ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා හැමදෙනාම EduLab එකේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලගේම කියලා IoT project එකක් කරන්න කියලා. ඉතින් අර මූලික වශයෙන්ම අපිට IoT platform එකක් ඕන වෙනවා. ඉතින් දැනට තියෙන ප්‍රසිද්ධම IoT platform දෙයක් තමයි Adafruit.io සහ Blink IoT platform එක. ඉතින් මම අද කතා කරන්න යන්නේ මේ platform දෙක ගැන නෙමෙයි. මම කතා කරන්න යන්නේ ලංකාවේ නිර්මාණයක් වෙච්ච MagicBlocks.io කියන platform එක ගැන. ඉතින් මේ MagicBlocks කියන IoT platform එක නිර්මාණය කරන්නේ EduLab කියන ආයතනය. ඉතින් ඔයගොල්ලෝ හොයලා බලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ EduLab කියන ආයතනේ සෑහෙන ඉන්ඩස්ට්‍රියල් ලෙවල් ප්‍රොජෙක්ට් කරපු කම්පැනි එකක්. ඉතින් මොකද MagicBlocks වල තියෙන විශේෂත්වය? ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ IoT ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් ඔයගොල්ලන්ට කෝඩින් ගැන ලොකු නොලෙජ් එකක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඩෑෂ්බෝඩ් එකක් වගේ නිර්මාණය කරනවා නම් ඔයගොල්ලන්ට ඩෑෂ්බෝඩ් එක නිර්මාණය කිරීමට අවශ්‍ය වෙබ් ඩෙවලොපින් පැත්ත ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ Blink කියන IoT platform එක පාවිච්චි කරලා තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඒකේ අපිට widget පාවිච්චි කරන්න පුළුවන් ඉන්නේ සීමිත ප්‍රමාණයකට වෙනකන් විතරයි. ඒ කියන්නේ ඒගොල්ලෝ දීලා තියෙන free energy level එක ඒ ප්‍රමාණයට වෙනකන් විතරයි ඔයගොල්ලන්ට Blink වල තියෙන widget පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනින් එහාට යනවා ඔයගොල්ලන්ට එක energy level එක සල්ලි දීලා ගන්න වෙනවා. ඉතින් මේ MagicBlocks වල එහෙම limit එකක් නැහැ. ඔයගොල්ලන්ට කැමති තරම් widget add කරගෙන කැමති තරම් project කරන්න පුළුවන්. ඉතින් තව දෙයක් තමයි ඔයගොල්ලෝ Adafruit.io කියන IoT platform එක පාවිච්චි කරලා තියෙනවා නම් ඒකේ ඔයගොල්ලන්ට dashboard එක හරියට customize කරගන්න බෑ. ඒ වගේම තමයි ඒකේ සමහර තැන්වලදී coding අපිට පාවිච්චි කරන්න වෙනවා අපේ Wi-Fi module එක internet එකට connect කරන්න. ඉතින් මේ MagicBlocks වල ඒ වගේ කරදර වෙන්න දෙයක් නැහැ. මේකෙම තියෙනවා dashboard එකක්. ඒකෙන් පුළුවන් අපිට ඕන විදිහට customize කරගෙන dashboard එකක් නිර්මාණය කරගන්න. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ MagicBlocks ලගේම තියෙන වෙනම නිර්මාණය කරපු Wi-Fi board තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ board එක කරා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ IoT project එක කරගන්න. හරි දැන් අපි බලමු MagicBlocks වලින් කරපු පොඩි project කිහිපයක්. හරිද මම ඔයාලට පෙන්වන්න යන්නේ එක තැනින් ගන්න sensor reading එකකින් තව තැනක තියෙන relay එකක් කොහොමද on off කරන්න කියලා. ඉතින් මම ඒකෙදි පාවිච්චි කරනවා MagicBlocks එකම නිකුත් කරන Magic Zero කියන Wi-Fi board දෙකක්. ඉතින් මේ තියෙන්නේ එක board එකක්, මේ තියෙන අනිත් board එක. ඒ board දෙකටම මම මේ විදිහට USB power එක දීලා තියෙනවා. මම එක Wi-Fi board එකට මේ විදිහට LDR එකක් සම්බන්ධ කරගෙන තියෙනවා. අනිත් Wi-Fi board එකට මේ විදිහට relay එකක් high කරගෙන තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේ LDR එකට එළිය සහ අඳුර වැටෙනකොට මේ relay එකට මොකද වෙන්නේ කියලා. ඉතින් මම මුලින්ම මේ විදිහට LDR එක මේ විතර අතින් වහනවා. හරි ඔයගලන්ට බලා ගන්න පුළුවන් relay එකේ තියෙන LED එක on උනායි කියන්නේ relay එක on උනා කියලා තමයි පෙන්වන්නේ. ඉතින් මම මේ විදිහට අත ගන්නකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් relay එක off වෙනවා. අපෝ මේ විදිහට අත වහලා බලමු. මම මේ විදිහට LDR එක අතින් වහනකොට සහ අත ගන්නකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ LDR එකට කොච්චර ආලෝකයක් වැටෙනවද කියලා මෙතන මේ ඩෑෂ්බෝඩ් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන MagicBlocks වලින් කරපු තවත් ප්‍රොජෙක්ට් එකක්. ඉතින් මේකෙදි මම කරලා තියෙන්නේ අල්ට්‍රාසොනික් සෙන්සින් ගන්න ඩිස්ටන්ස් එක අපේ ඩෑෂ්බෝඩ් එකේ ඩිස්ප්ලේ කරන එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ තියෙන අල්ට්‍රාසොනික් සෙන්ස් එක ගාට මම මෙහෙම අතලං කරද්දි ඩිස්ටන්ස් එක අඩු වෙනවා සහ අත එළියට ගද්දි ඩිස්ටන්ස් එක වැඩි වෙන එක ඔයාලන්ට මේ විදිහට ඩෑෂ්බෝඩ් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මම අල්ට්‍රාසොනික් සෙන්ස් එකක් Arduino Uno board එකක් සහ Magic Zero කියන board එක පාවිච්චි කරලා තියෙනවා. මේකෙදි මම කරලා තියෙන්නේ අල්ට්‍රාසොනික් සෙන්සින් ගන්න රීඩින් එක Arduino Uno board එකෙන් සෙන්ටිමීටර්ස් වල කැල්කියුලේට් කරගන්නවා. ඊට පස්සේ කැල්කියුලේට් කරගන්න වැලියු එක සීරියල් ඩේටා එකක් විදිහට අපේ මේ තියෙන Magic Zero board එකට සෙන්ඩ් කරනවා. ඉතින් ඒ සෙන්ඩ් කරන ඩේටා එක අපිට අන්තර්ජාලය ඔස්සේ අපේ ඩෑෂ්බෝඩ් එකෙන් මේ විදිහට බලා ගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ IoT ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ Magic Blocks භාවිතා කිරීමෙන් තියෙන වාසිය තමයි ඔයගොල්ලන්ට කෝඩින් ගැන දැනගෙන ඉන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ඔයගොල්ලෝ කෝඩින් වලින් කරන්න ඕන හැම දෙයකටම අදාළ බ්ලොක් එකක් මේගොල්ලෝ මේ විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වැඩේට අවශ්‍ය වෙන බ්ලොක් එක මේ විදිහට drag and drop කරලා මේ විදිහට යා කරන එක. ඉතින් ඔයගලන්ට මේ drag and drop කරන එක ඔයගලන්ට තේරෙනවා නම් ඔයගලන්ට කිසිම ගැටලුවක් නැතුව ඕනම IoT ප්‍රොජෙක්ට් එකක් මේ විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති Magic Blocks වලින් කරපු ප්‍රොජෙක්ට් මොනවද කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳන් කතා කරමු කොහොමද Magic Blocks වල අපි account එකක් හදන තැන ඉඳලා අපි ප්‍රොජෙක්ට් එක කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයගලන්ට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු.